ක්ලාස් වලට යන්නේ නැතුව ගෙදරම තනියම ලීඩ් ගිටාර් ඉගෙන ගන්න කැමතිද? එහෙනම් ඔයාලා ඇවිල්ලා ඉන්න හරිම තැනට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපේ SLunprofessional offline guitar class එකට. ඉතින් ඔයාලා ගොඩක් අහලා තියෙන online classes ගැන. හැබැයි මේක offline class එකක්. මොකද්ද මේ offline class එකක් කියන්නේ? සාමාන්‍ය online classes ගොඩක් කරන්නේ Zoom නැත්නම් WhatsApp මේ වගේ මොකක් හරි video conferencing විදියටනේ. හැබැයි අපි SLunprofessional අපි develop කරලා තියෙනවා ඔයාලට learning management system එකක් through. එහෙමත් නැත්නම් LMS එකක් කරා ඔයාලට guitar ඉගෙන ගන්න ක්‍රමවේදයක්. හරි අපි බලමු මේක කොහොමද දැන් වෙන්නේ කියලා. ඉතින් මේ ක්ලාස් එක වෙන්නේ Google Classroom හරහා. ඉතින් ඔයාලට ඉගෙන ගන්න පහසු වෙන්න අපි මේ මුළු කෝස් එකම එක එක මාතෘකාවලට කඩලා කෝස් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එක ලෙවල් එකක් ඉවරලා. එක ලෙවල් එකක් කියන එක මාතෘකාව. ෆිනිෂ් කරලා ඒක සැටිස් නම් ඊළඟ මාතෘකාවට යන්න. ඉතින් මම දැනට levels 13ක් මේකේ අප්ලෝඩ් කරලා දෙනවා. ඒ කියන්නේ වීඩියෝස් විතර ගත්තොත් මේ වීඩියෝස් 100කට වඩා අප්ලෝඩ් කරලා දෙනවා එක එක මාතෘකාවලට. ඉතින් මේක සතියෙන් සතිය අප්ලෝඩ් වෙනවා. බොහෝ විට සතියට එක ලෙවල් එකක් ගන්න මම අප්ලෝඩ් කරනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් තව අවුරුද්දක් දෙකක් යද්දි හිතා ගන්න බැරි විදිහේ කන්ටෙන්ට් එකක් මේ ක්ලාස් එකේදී ඔයගොල්ලන්ට ඔළුවට දාගන්න පුළුවන්. ඉතින් මේක ඉවර කරන්න කාලයක් නැහැ. ඔයගොල්ලෝ ඇති තරම් කාලයක් කරා මුළු ජීවිත කාලෙම හරි ගමක් නැහැ. හිමීට ප්‍රැක්ටිස් කරන්න ඕන තරම් ටයිම් තියෙනවා. ඉතින් ක්ලාස් එකට ජොයින් වෙන පළවෙනි 50 දෙනාට රුපියල් 2500ක් වගේ සුළු මුදලකට මුළු කෝස් එකම ලයිෆ් ටයිම් ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් අවශ්‍ය සියලුම ඩීටේල්ස් අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. රයිට් එහෙනම් අපි ක්ලාස් එකෙන් හම්බෙමු. ජය වේවා.